සුබ දවසක් Tuty Help YouTube channel එකට ඔයාලා හැමදෙනාම අදත් සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඉතින් අපි කලින් කතා කරා මතක ඇති මේ cryptocurrencies කියන්නේ මොකක්ද කියලා. ඉතින් ඒ ගැන ගොඩක් දෙනෙක් කමෙන්ට්ස් කරලා තිබ්බා cryptocurrencies ගැන ඉගෙන ගන්න ආසයි, මේ දේවල් follow කරන්න ආසයි කියලා. right. ඉතින් මොකද මම Tuty channel එකේ post එකකුත් දැම්මා, community post එකක් දැම්මා, ඔයාලට vote කරන්න කියලා කොහොමද ඔයාලගේ cryptocurrency පිළිබඳ knowledge එක. එතෙන්දී ගොඩක් දෙනෙක් කියලා තිබ්බේ knowledge එක 0, ගොඩක් දෙනෙක් cryptocurrencies ගැන දන්නේ නැහැ. ඒ වගේම සාමාන්‍ය standard knowledge එක තියෙන කට්ටියත් හිටියා, ඒ වගේම expert ලත් හිටියා කීප දෙනෙක්. හැබැයි බොහෝ දෙනා මේ cryptocurrencies ගැන දන්නේ නැති පිරිසක් තමයි හිටියේ. ඒ නිසා තමයි තීරණය කළේ cryptocurrency ගැන මුල ඉඳන් සරලව කියලා දෙන්න ඕනේ කියලා. එතකොට එතනදී අපි කතා කරා ඔයාලට මතක ඇති cryptocurrency කියන්නේ මොකද්ද? cryptocurrency කියන්නේ මොකද්ද කියන දේ අපි මුලින්ම කතා කරා. right. ඒත් එක්කම දැන් මේක step කතා කරමු. ඊට පස්සේ අපි ඉදිරියේදී කතා කරමු cryptocurrencies වලින් කොහොමද වැඩ කරන්නේ, cryptocurrencies හොයන්නේ කොහොමද කියලා. එතකොට අද අපි කතා කරන්නේ මේ cryptocurrency wallet එකක් කොහොමද හදාගන්නේ. දැන් අපි cryptocurrency වලින් මුදල් හොයද්දී ඒ මුදල් දාගන්න අපිට wallet එකක් තියෙන්න ඕනේ. wallet එක කොහොමද අපි හදාගන්නේ කියලායි අපි අද කතා කරන්නේ. හොඳයි. මේ සයිට් එක ඇවිල්ලා payeer කියලා කියනවා. අතන මේ payeer කියන්නේ මේක payment method එකක් විදිහට use කරන්නත් පුළුවන්. එතකොට ගොඩක් සයිට් වල අපි වැඩ කරද්දී දැන් payeer එහෙම නැත්නම් PayPal, Skrill වගේ මේ payeer කියන සයිට් එකත් අපිට payment method එකක් එහෙම නැත්නම් online bank එකක් විදිහට use කරන්න පුළුවන්. ඒ වගේම මේකේ විශේෂත්වය මේ payeer කියන සයිට් එකේ අපිට පුළුවන් cryptocurrencies deposit කරන්නත් අපිට පුළුවන්. right. ඉතින් දැන් wallet එකක් කියන්නේ මොකක්ද කියලා මම පැහැදිලි කරන්නම් දන්නේ නැති කට්ටියට දැනගන්න. දැන් wallet එක කියලා කියන්නේ අපි දැන් crypto wallet එකක් කියන්න පුළුවන් අපිට. දැන් සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා අපි හොයන dollars. හරිද? අපි dollars හොයනවා කියමුකෝ. normal currencies. මේ dollars අපි කෙලින්ම ගන්නවා අපි site වල වැඩ කරලා ඒ dollars අපි ගන්නවා PayPal, payeer, Skrill වගේ online banks වලට. ඒ වගේම අපිට cryptocurrencies අපි හොයද්දී ඒ cryptocurrencies උත් අපිට දාගෙන තියාගන්න බැංක් එකක් ඕනේ. එහෙම නැත්නම් wallet එකක් ඕනේ. right. ඒතකොට මේ තැන්පත් කරන බැංක් එකට තමයි අපි wallet කියලා කියන්නේ. අපි deposit කරලා තියාගන්න place එක. right. ඒතකොට මේ payeer කියන site එකේ විශේෂත්වය මේකේ අපිට පුළුවන් normal currencies, ඒ කියන්නේ USD, ruble වගේ normal currencies deposit කරන ගමන්ම cryptocurrencies උත් අපිට මේ site එකේ දාලා තියාගන්න පුළුවන්. මේ wallet එකේ දාලා තියාගන්න පුළුවන්. right. ඉතින් අපි බලමු කොහොමද මේ payeer කියන account එක හදන්නේ සහ මේ payeer account එකට මුදල් දාගන්නේ කොහොමද? මේ දේවලුත් අපි අද කතා කරනවා. right. එතකොට තාමත් ඔයා Tuty Help channel එක subscribe කරලා නැත්නම් මතක් කරනවා මං subscribe කරලා bell icon එක click කරලා එකතු වෙන්න මේ වගේ knowledge එක ගන්න. මේ දේවල් අපි පිළිවෙලට ඉගෙනගෙන යමු ඉස්සරහට. ගොඩක් sites ගැන කතා කරන් තිනවා. මේ cryptocurrency විතරක් නෙමෙයි, ගොඩක් online business කරන්න පුළුවන් sites තියෙනවා අපිට. ඉතින් අපි ඒවා එකින් එක කතා කරගෙන යමු ඉස්සරහට. right. ඒත් එක්කම මම මතක් කරන්නම් මේ ගැන පටන් ගන්න කලින්ම මම description එකේ දානවා මේ payeer.com කියන site එකේ link එක මම දාලා තියන්නම්. ඒත් එක්කම ඔයාලට මම කතා කරා කලින් වීඩියෝ එක type කරලා කොහොමද සල්ලි හොයන්නේ සහ ඒ සල්ලි payeer account එකට ගන්න කොහොමද කියලා මම කලින් කතා කරා. ඒ වගේ links උත් මම පල්ලෙහා description එකේ දාන්නම්. description එකේ උඩින්ම දාන්නම් මේ links ටික. වට එතකොට ලේසියෙන් මේවා හොයාගන්න පුළුවන්. හොඳයි. අපි මුලින්ම යන් මේ payeer account එකේ මෙන්න මේ create account කියන එක click කරන්න ඕනේ. right. create account click කරාට පස්සේ ඔයාට ඔයාගේ email address එක දාන්න තියෙනවා මෙතන. ඔයාගේ email address එක මෙතන දාලා ඔයා create account click කරන්න ඕනේ. right. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතන ඔයාගේ email එකට ඇවිල්ලා ඇති දැන් code එකක්. ඔයා ඒ code එක මෙතන type කරලා නැවත create account click කරන්න. හොඳයි. දැන් ඔයාලට පේන්නනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන password එකක් තියෙනවා, ඊළඟට secret code කියලා එකක් තියෙනවා, ඊළඟට account name එක තියෙනවා. මේ හැමදේම ඔයා මතක ඇතිව save කරලා තියාගන්න. මේ දේවල් ඔයාලට වැදගත් වෙනවා. මේකේ log වෙන්න වගේම මේ secret code එක වැදගත් වෙනවා. බැරි වෙලාවත් ඔයාලට password එක අමතක වුණොත් නැවත මේක recover කරලා ගන්න මේ secret code එක වැදගත් වෙනවා. ඉතින් මේ හැමදේම ඔයාලට save කරලා වෙනම ඔයා තියාගන්න ඕනේ. right. ඊට පස්සේ next click කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ නම, ඔයාගේ first name එක සහ ඔයාගේ last name එක දෙන්න. right. ඉතින් country එක මෙතන already ශ්‍රී ලංකා කියලා තියෙනවා. ඊට පස්සේ මේ ටික fill කරාට පස්සේ ඔයා done කරන්න.
හොඳයි ඔන්න ඔය ටික තමයි ඔයා හදාගන්න ඕනේ දැන් ඔයාගේ payer wallet එක create කරලා ඉවරයි. right එතකොට මෙන්න මේ වගේ තමයි ඔයාලට dashboard එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා විවිධ currencies මෙන්න මේ dashboard එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මේක cryptocurrencies විතරක් නෙවෙයි normal currencies තියෙනවා USD ruble euro වගේ currencies වගේම මේකේ BTC Bitcoin Ethereum වගේ Litecoin Dash වගේ cryptocurrencies උත් ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට ඔයා හොයන currencies වලට අදාළව මේ එක accounts වල මේ එක කොටස් වල ඔයාගේ value එක පෙන්නනවා. right ඉතින් මම හිතනවා ඔයාලට මේක ක්ලියර් වෙන්නේ නැති කියලා මේ account එක හදන හැටි. right මේ දේ ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බා. මොකද මම Tuty channel එකේ අපි කතා කරා type කරලා ලේසියෙන්ම කොහොමද ඩොලර්ස් හොයන්න කියලා. ඒ හොයපු ඩොලර්ස් අපිට ගන්න සිද්ධ වුණේ මේ payer කියන account එකට. payer කියන wallet එකට තමයි අපිට payment withdraw එක කරන්න සිද්ධ වුණේ. ඉතින් ඒ හින්දා ගොඩක් දෙනෙක් අහලා තිබ්බා මේ payer ගැන. ඔන්න ඒගොල්ලන්ට දැන් clear වෙන්න ඇති payer account එක කොහොමද හදන්නේ කියලා. right ඉතින් මේක හරියම ලේසි method එකක්. ඔයාලට පුළුවන් pay account එක හදන්න. මම පල්ලා description එකේ මේකේ link එක දාන්නම් සහ ඒ වගේම type කරලා කොහොමද pay account එකට සල්ලි ගන්න කියන වීඩියෝ එකත් මම පල්ලා description එකේ දාන්නම්. ඔයාලට මේ දේවල් බලලා පිළිවෙලට මේ වැඩේ කරන්න පුළුවන්. මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් clear වෙන්නේ නැති කියලා ඔයාලට ගැටලු මොන හරි තියෙනවා නම් ඔයාගේ අදහස් තියෙනවා නම් ඔයාගේ experience share කරන්න කැමති නම් පල්ලාෙන් අනිවාර්යයෙන්ම comment කරන්න. ඒ වගේම වීඩියෝ එක කැමති නම් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. තාමත් Tuty Help subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. එහෙනම් හැම දිනකටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ජය වේවා.